හරි ඉතින් ඔයාලා අදත් එකතුලා ඉන්නේ Anytiplk channel එකෙන් ගේන තවත් laptop unboxing වීඩියෝ එකක් එක්ක. ඉතින් මේකත් වෙනද වගේම කෙටි වීඩියෝ එකක්. මුලින්ම thank you කියලා කියන්න ඕන මාවනල් STYLEE computers එකට මට මේ වීඩියෝ එක ගන්න support එක දුන්නට. අපි යමු වීඩියෝ එකට. ඉතින් අපේ lap එකේ box එක බලා ගන්න පුළුවන් උනේ මේ විදිහට. මුලින්ම backpack එක. ඊට පස්සේ power pack එක බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම power cable දෙකක්. ඉතින් UK type එකේ power cable එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අනික් cable එක වල දකින්න ඇති මේක නම් වැඩි දගෙන නම් වෙන්නේ USA කැනඩා වගේ තියෙන එකක්. ඉතින් lap එක මේ විදිහට අපිට පොලිතින් එකෙන් power කරලා තියෙනවා. එළියට ගත්තාම අපිට මේ වගේ look එකක් තමයි තියෙන්නේ. matte look එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. වැඩි gloss ගතියක් නැහැ. නිකන් කළු පාටට උරුණේ අඳුරු පාටක් තියෙනෙත්. බර ගැන කිව්වොත් නම් කිලෝ 1යි ගාණක් වගේ තමයි තියෙන්නේ. ලොකු බරක් නෑ. ඔයාලට travel ගාදී හරි ලේසි එක. ඉතින් මේකේ specifications ගැන කතා කරොත් එහෙම HP 250 G8 කියන notebook series එකේ lap එකක් මේක. processor එක ගැන කතා කරොත් එහෙම Intel Core i3 1115 G4 3.0 GHz base clock එකක් තියෙනවා. ඉතින් මේක අර වැඩි වෙන විදිහට මේකට වැඩි වෙනකොට 4.1 GHz දක්වා ස්පීඩ් එක වැඩි වෙනවා Intel Turbo Boost technology එක යටතේ. ඉතින් මේකේ එන RAM එක ගැන කතා කරොත් එහෙම 4GB DDR4 single stick එකක් තමයි තියෙන්නේ. කැමති කෙනෙකුට අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් slot එකකුත් තියෙනවා. ඉතින් මේ lap එකේ මිලත් එක්ක ගත්තාම budget range එකේ තියෙන්නේ. ඉතින් ඒ ගානට හරියන්නේ ඉතින් NVMe SSD වගේ වුණා නම් එන්නේ නැහැ. සාමාන්‍ය පරිදි මේකේ 1TB hard disk තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒත් එක්කම කියනවා processor එකේ තියෙන graphics ගැන කතා කරොත් එහෙම සාමාන්‍ය පරිදි වලට Intel UHD Graphics බලා ගන්න පුළුවන්. ඒතකොට display එක ගැන කතා කරොත් එහෙම 15.6 inch full HD resolution එකක් ගන්න පුළුවන්. display එකක් තමයි වලට මේ lap එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ lap එක ගත්ත කෙනා අපිට කියලා තිබ්බ විදිහට එයාට තව RAM එකක් ඕන වුණා. ඉතින් මෙතනදී අපි Crucial brand එකේ 4GB RAM එකක් add කර ගන්නවා මේ විදිහට මෙතෙන්ට. ඉතින් ඒක වෙලාව කැමැත්ත පරිදි කරගන්න පුළුවන්. RAM එක අවශ්‍ය නම් අප්ග්‍රේඩ් කරගන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේකේ price range එක ගැන කතා කරොත් එහෙම ලක්ෂ 2කට තමයි වලට බලා ගන්න පුළුවන් price range එක. ඉතින් ඩොලර් රේට් එක අනුව ඒක මේ දවස්වල අඩු වැඩි වෙන්න පුළුවන්. ඔයාලට ඒක කතා කරගන්න පුළුවන්. කෝල් එකක් දාලා අහලා බලන්න පුළුවන් price එක සහ stock තියනවාද කියලා. ඉතින් ඔයාලට මේකෙන් සාමාන්‍යයෙන් office වැඩ වලට වගේම ඔයාලා ඉගෙන ගන්න කටයුතු වලටත් පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් budget range එකේ හොඳ lap එකක් කියලා කියන්න පුළුවන් මේ ගානේ හැටියට. on කරාම අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් උනේ. ඊටාම short video එකක්. ඔයාලට පොඩි idea එකක් ගන්න පුළුවන්. ඉතින් මේකේ වැඩි දුර විස්තර මම යටින් දාලා තියන්නම්. ඉතින් එන අපි මේ වගේම තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. මම නිපුන් දිල්ෂාන්.